සුබ දවසක් ඔයාලා හැමෝටම සක්සස් ටිප්ස් එකේ YouTube channel එකට වඩාවත් ආයිබෝන් කියලා පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ තවත් ක්‍රිප්ටෝ earn කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එක වලට wallet එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ක්‍රිප්ටෝ earning platform එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක කියලා බලමු මොකද්ද මේ සයිට් එක කොහොමද මේක කරා account එකක් හදාගෙන earnings පටන් ගන්න කියලා. එහෙනම් subscribe කරලා set වෙන්න වීඩියෝ එක like එකක් දාන්න. අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මෙන්න මේක තමයි සයිට් එක. මේ සයිට් එකේ නම Faucet Pay. ඉතින් ඔයාලා ගොඩක් දන්නවා ඇති මේක wallet එකක් විදියට ටික දෙනයි දන්නේ මේක earn කරන්න පුළුවන් platform එකක් කියලා. ඉතින් ඔයාලට මම පහල comment section එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක හරහා මේ interface එකට එන්න. ඔයාලට ගන්න තියෙන මෙතන sign up කියන button එක click කරගන්න. click කරගෙන ඔයාලා username එකක් email address එකක් ඊළඟට ඒ email address එකම ආයෙ repeat කරන්න password එකක් type කරගන්න. ඔද strong password එක. ඊට මේ click to verify කියන එක click කරලා මෙතන captcha එක මෙන්න මේ විදිහට fill කරගන්න. fill කරගෙන මෙන්න මේකට tick එකක් දාලා create account කියන එක click කරගන්න. මට දැනටමත් account එකක් තියෙන ඉඳන් මම මෙතනට login වෙනවා. හරි මේකට login වුණාම ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ඔයාලා ගොඩක් දන්නවා වගේ මේක wallet එකක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් crypto earning site වලින් අපි ලබා ගන්න withdraws මෙන්න මේකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ අපිට earn කරන්න පුළුවන්. ඉතින් අපි බලමු earn කරන්නේ කොහොමද කියලා. ඔයාලා මේ උඩහම තියෙන ඉරි කෑල්ල තුන click කරගන්න. click කරගත්තට පස්සේ ඔයාලා මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලා යන්න earn කියන එකට. earn කියන එකට ගියාට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් Faucet list offer wall service pay to click options ටිකක් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට පුළුවන් මෙන්න මේ ක්‍රම භාවිතා කරලා earn කරන්න. ඉතින් Faucet list කියන එකට ගියොත් මේ site එකෙන් recommend කරන තව platform තියෙනවා. ඒවට ඔයාලට පුළුවන් ඒවයි sign up වෙලා ඒව හරහා earn කරලා ඒ එන සල්ලි ප්‍රමාණය මේකට withdraw කරගන්න. ඒ වගේම ඊළඟට offer wall කියන එක ගියොත් හැමෝම දන්න වගේ time wall ඊළඟට ad gate cpx research lootabay ඉතින් මේ වගේ task complete කරන්න පුළුවන් site තියෙනවා. මේවයිත් ඔයාලට පුළුවන් earn කරන්න. ඒ වගේම service complete කරන්න පුළුවන් cpx research මේ වගේ ගොඩක් site වල service complete කරන්න පුළුවන්. ඉතින් මේක earn කරන්න ලේසිම ක්‍රමය paid to click කියන එකට ගියොත් මෙතන ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ වගේ ads බලා ගන්න පුළුවන්. ඔයාලට පේන ඇති විනාඩි 2ක් මේකෙන් දියොත් ඔයාලට ගෙනවා $0.007ක් USD. ඉතින් මේ විදිහට විනාඩි 2ක් ඉන්න ඕනේ නැහැ. ඊට අඩු ප්‍රමාණයක් ඉඳලත් මේ මුදල් ලබා ගන්න පුළුවන් ads තියෙනවා. ඉතින් මම මේ විදිහට තප්පර 10ක ad එකක් ඔයාලට play කරලා පෙන්නන්නම්. මම මේ විදිහට ad එක click කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකේ countdown එක ඉවර වෙනකන් ඉන්න. countdown එක ඉවරනාට පස්සේ ආපහු මේ site එකට ඇවිල්ලා මෙතන click to verify කියන එක click කරලා මෙන්න මේ captcha එක fill කරලා මෙන්න මේ අදාළ credit ප්‍රමාණය ලබා ගන්න. ඔයාලට පේන ඇති notification එකක් ආවා ඒ credit ප්‍රමාණය balance එකට එකතු වුණයි කියලා. ඒ ක්‍රම හරහා ඔයාලට පුළුවන් මේකේ earn කරන්න. දැන් අපි බලමු අපි හැමෝම දන්න bet කරන ක්‍රමය. එහෙම නැත්නම් ඔට්ටු අල්ලන ක්‍රමය හරහා මේ කොහොමද සල්ලි හොයන්නේ කියලා. ඉතින් ඒකට ඔයාලට ගන්න තියෙන්නේ මේ multiply BTC කියන එකට යන්න. ගිහිල්ලා මෙතන games ගොඩක් තියෙනවා. මම ඔයාලට recommend කරනවා මේ mines කියන එකට යන්න කියලා. mines කියන එකට ගිහිල්ලා ඔයාලා මෙතනින් ඔයාලා ළඟ balance එකක් යම් කිසි balance එකක් තියෙන currency එකක් තෝරගන්න. මම මෙතන TRX තෝරගන්නම්. TRX තෝරගෙන මම මෙතන minimum වගේ තමයි දාලා තියෙන්නේ. minimum එක දාලා මෙතන අපිට පුළුවන් mines ගන්න අඩු වැඩි ගන්න. ඉතින් මම mines එකක් කියලා දාගන්නම්. එකක් කියලා දාගෙන අපිට තියෙන මෙතන bet කරන්න මෙන්න මේ විදිහට bet කරන්න පුළුවන් අපිට. ඉතින් මේ විදිහට gem එකක් හම්බුනොත් නැත්නම් manic ගලක් හම්බුනොත් අපිට cash out කරන්න පුළුවන්. ඒකට වෙන්නේ නැති TRX ප්‍රමාණයක් එකතු වුණා අපේ balance එකට. ඉතින් මෙන්න මේ ක්‍රමය හරහා ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ තියෙන ඕනෙම cryptocurrency එකක් ලේසියෙන්ම bet කරලා වැඩි කරගන්න. ඉතින්
මෙතන ඔයාලා රිස්ක් එකක් ගන්න කැමති නම් මේ අගය වැඩි කරන්න පුළුවන්. එතකොට ඔයාලට ලැබෙන ප්‍රොෆිට් එකත් වැඩි. ඒ වගේම ඔයාලා ගන්න රිස්ක් එකත් වැඩි. ඉතින් ඒ හරහා ඔයාලට පුළුවන් ලොකු ගාණක් හොයාගන්න. ඉතින් මම රෙකමන්ඩ් කරනවා මෙතන ඉතාමත් රිස්ක් එක අඩු විදිහට බෙට් කරලා මුදල් උපයන්න කියලා. ඉතින් ඒ වගේ තව මෙතන ගේම්ස් තියෙනවා ඔයාලට ඒවත් ඕන නම් try කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ තව තියෙනවා මෙතන affiliate කියන එකට ගියොත් ගොඩක් site වල තියෙනවා වගේ මේකේ referral කරලා හොයන්න පුළුවන්. එමන් නැත්නම් ඔයාලගේ referral link එක share කරලා ඒ link එක හරහා මෙතනට sign up වෙන අයගෙන් profit එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට exchange කරාම 101.5ක් හම්බ වෙනවා. offer walls complete කරාම 15ක් හම්බ වෙනවා. pay to click වලින් 50ක profit එකක් තියෙනවා. ඒ වගේ මෙතන ඔයාලගේ referrals ලා earn කරන එකෙන් යම් කිසි ප්‍රමාණයක profit එකක් ඔයාලට හම්බ වෙනවා. ඒ හම්බෙන profit එක මෙතනින් withdraw කියන එකට ගිහිල්ලා withdraw කරගන්න පුළුවන්. ඒ විදිහට ඒකත් ඔයාලගේ main balance එකට එකතු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ ලබාගෙන ඔක්කොම මුදල් ඔයාලට withdraw කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ බටන් එක ක්ලික් කරලා මෙතන deposit withdrawal කියන එකට ගිහිල්ලා මෙතනින් ඔයාලා කැමති currency එක select කරගෙන ඒක ඔයාලට පුළුවන් Binance account එකට එහෙම නැත්නම් Trust wallet එකට මේ වගේ ඕනෙම wallet එකකට withdraw කරගන්න. ඉතින් මං හිතනවා අද ගෙන ආපු වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා මේ Faucet Pay කියන සයිට් එක wallet එකක් විදිහට ගොඩක් පාවිච්චි කරලා ඇති. නමුත් මේක earn කරන්න පුළුවන් තැනක් කියලා දැනගෙන ඉන්න නැතුව ඇති. ඉතින් අනිවාර්යෙන් මේ විදිහට earnings පටන් ගන්න. ලේසියෙන්ම withdraw වලට යන්න පුළුවන්. channel එක subscribe කරලා තියාගෙන වීඩියෝ එක like එකක් දාන්න. අපි ඉක්මනටම තවත් වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එක බැලුවට thank you. Burning the bridge that keeps us. I'm here and I'm feeling, exaggerated, that's